2018 දී ඔයාලා හරිම ආසාවෙන් වැළඳගත්ත නිර්මාණයක් තමයි වැලි රැජිනී කියන්නේ. ඉතින් මේ නිර්මාණය මුලින්ම කරන්නේ අපි වගේම සහෝදර ආයතනයක් වන විකුම් ක්‍රියේෂන් ආයතනයෙන්. ඉතින් මේ බස් එකේ අලුත්ම මුහුණුවර තමයි මේ තියෙන්නේ. We got some beautiful women that come with the season. Dressing in sorry, she might be the reason. Call her my killer, the skin tone is cinnamon. Riding the train up to Ella, we even. Repping the country, been put on the map, and there's no need to cap that. I'm king like a Caesar. Penning it. ආ මේ දැන් කමෙන්ට් සෙක්ෂන් එකට ඇවිල්ලා කියන්න එපා මොකක්ද අනේ ඕගොල්ලෝ කලින් කට්ටිය කරපු පාටවල් ටිකම දාලා ඒ ඩිසයින් එකමනේ කරලා තියෙන්නේ කියලා. ඒ ඕනගේ ඉල්ලීම පරිදි අලුත්ම ඩිසයින් එකකට පරණ කලර්ස් වලින්ම තමයි මේ නිර්මාණය කරේ. ඒ හන්දා අවධානයෙන් බලන්න, බොරුවට කමෙන්ට් කරන්න එපා. තව දෙයක් තියෙනවා. ඔයාලා හිතන්න පුළුවන් මේ බෆර් එකත් මොකක්ද අනේ හරි ලොකුවට ඉස්සරහට පන්නලා ගහලා තියෙනවා කියලා. ඔව් ඔව්. ඒකත් වෙනස් කරනවා. මේ කාලය පොඩ්ඩක් සීමා වෙච්ච හන්දා පරණ බෆර් එකම පේන්ට් කරලා ෆික්ස් කරා. මේකට පදිකයින්ට කරදරයක් වෙන්නේ නැති විදිහේ අලුත්ම ඩිසයින් එකේ බෆර් එකකුත් හැදෙන ගමන් තියෙන ඒකත් ෆික්ස් කරලා තව වීඩියෝ එකක් මේගොල්ලෝ ඔයගොල්ලන්ට පේන්න දායි. ඉතින් මේකේ ඕන කියන විදිහට මේක තමයි ලංකාවේ පළවෙනි ඉන්ඩෝර් අවුට්ඩෝර් දෙකම ෆුල් ලුමිනස් ටික කරපු බස් එක. ඉතින් ඒ විදිහටම ෆුල් ලුමිනස් එක්ස්ටීරියර් ලුක් එක අපි ගත්තා. ඉතින් මේ නිර්මාණය ගැන ඔයාලා මොකද්ද හිතන්නේ කියලා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන් යන්න ඕනේ. එහෙනම් ජය වේවා. කොළොම්පොරේ නුඹ ඉන්න ඉසව්වේ කිරිල්ලියෝ ඉකිලෙනවා. මතක හිටින්න බ්‍රෑන්ඩ් කරන්න අනුර ඇඩ්වර්ටයිසිං ප්‍රයිවට් ලිමිටඩ්..